අර කමන ඉස්සර. අන කමන. ඔව්. ඔයා ඉන්ජෙක්ෂන් එක හරියට තියාගන්න කියලා. මට මං දෙන්න හොඳ. මේ රෙදි කැල්ලකෝ. මේ රෙදි කැල්ල. ඔක්කොම එන්න එපා එහාට මෙහාට පයින්න තියෙන්න ඕනේ. මගේ අර පොඩි නිල් බෑග් එක. අර පොඩි නිල් පාට බෑග් එකේ නිල් පාට. මේ ඔය ලොකු නිල් පාට බෑග් එක. රෙදි කැල්ල. ඕකේ රෙදි කැල්ල ඩ්‍රෙස් එක ගන්න. සුබ. අද ටික ටෝච් එක ගන්න පැන්සල් එක ගන්න. ඔව් සර්ජිකල් ඔය ලොකු සර්ජිකල් එක ගන්න. ඔව් දා. අප්පා. හරි ඕකේ. සුබත් කැනියුල් එකක් ගන්න. අර බෑග් එක. අර මේ මගේ නිල් පාට බෑග් එක. නිල් පාට බෑග් එක කො? නිල් පාට බෑග් එක. බලනවා තව ඇති. ඉක්මනට ගියන් සුගත්. අර බෑග් එක තියනවද? කොයි තව ඇති. චතුරංග මහත්තයා ඉක්මනට බඩ් එක ගියන්. ටේබල් එක ඔය මේකේ තියෙනවා. අපිට ඔය පින ඇති බං. අපිට ඔය පින ඇති. අනිවාර්යෙන් ඔය ඇති අපිට උපරිම තේරෙනවා. මහත්තයා බලන්න අනිත් පැත්තේ තියෙද කියලා. පොඩි මෙන්න මේ සීලන්නේ කපු එක මේක හොදන්න දාන්න. නෑ ඒක අප්පෝයි. වක් කරන්නකෝ. සෙලන් එක. මේ ඔය හෝදන්න එකක්. අර වේදනාව දන්නේ නැති උන් අර තියලා අර ඉස්සරහ මේ හරි තියෙනවා. කැනියුල් එක කරන්න. කඹ ටික ලිහලා අයින් කරමුද? එපා එපා ඒගොල්ලෝ කියන්නේ. අර කකුල උස්සලා තියෙනවා හොදන්න. එකක් අල්ලමු. මේක අල්ලමු. මේ ටෝච් එක ගන්න. හරි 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 හොඳයි. සාරේ හොවන්න එපා. මේ නිශාන්ත මහත්තයා මෙහෙ ඉන්න. මට තව තියෙද බලන්න කම්බිය යටින් තියෙනවා වගේ නේද? ආය ආය කම්බිය ගත්තා සම්පූර්ණ. ගත්තා. සුගත් බලන්න. ඒක දෙන්න. අයින් අල්ලන්න. මං කිව්වා රතු වුණා නේ. බේත් ගත්තා. මහත්තයා මේ ටික දෙනවද නැත්නම් ඔතනම? දැක්කයි නේ. ඔව් මේකෙන් දාන්නේ අරින් ගහන්න ඉන්ජෙක්ෂන් එක ගහන්න. පිටිපස්සෙන් ගහන්න ඕනේ. නැතු උන් සාරේ මෙහෙම ගහන්න. මේ නැගිටින්න තියෙනවා. කතා වුණත් නේ. නැගිටින්න ඉඩ තියෙනවා. දරුවන්ට ඔය නැගිටින්න තියෙන පොඩ්ඩක් කට්ටිය පොඩ්ඩක් දුරස් වුණා නම් හරි. ඇන්ටිබයොටික් ටික කම්බ ලියන්න. ලියන්න ඕන. කම්බ ලියන්න. පොඩි මේකක් අර මේ අර මේ මචං කම්බ ටික ලියා ගන්න. කම්බ ටික ලියන්න. ඩෙක්ස්ට්‍රෝස් එකක් දාන්න. අතෙන් ඩෙක්ස්ට්‍රෝස්. මාත් ලියන කඹ ටික. කවුද මේ කඹ ටික ලියමු නේ. කඹ ලියන්න. මේ පිහියක් නැද්ද කපලා ගන්න? කපන්න ඕනේ නැත්නම් බුදු කරන්නේ. පිහියක් තියෙනවා. පිහියක් ගන්න පිහිය. පිහිය නැද්ද? අපේ පිහිය කමල් මල්ලි. දැන් මේ කඹ ටික පිහිය කො? මේ ගහයි මූණට. කඹේ නිකන් බුදු කරන යන්න නයි. නිකන් බුදු කරන කියන්න පුළුවන්. මේ බඩු ටික පස්සට ගන්න. බඩු ටික පස්සට ගන්න. සුගත් තව සීලයින් කරන්න යන්න. සුගත් ඩෙක්ස්ට්‍රෝස් ටිකක් සිසිර අයියා ඔය ටික බඩු ටික ඔක්කොම ගන්නලු පස්සට. සිසිර අයියා බඩු ටික පස්සට ගන්නලු. මේක දාන්න මේකට. මේ ඩෙක්ස්ට්‍රෝස් එකක් දාන්න. ඩෙක්ස්ට්‍රෝස් ටිකක් දාන්න. මගේ අනිත් බෑග් එක බලන්න. අනිත් නිල් බෑග් එක බලන්න. නිල් බෑග් එක බලන්න. නිල් පාට බෑග් එක බලන්න. මේ හරි දැන් කට්ටිය ඉන්නේ. නිල් පාට බෑග් එක. ඒකේ කඹ කාගේද? හරි කඹේ අපේ ඒවා. ඒ ඔක්කොම පස්සේ ගමු. හරි හරි ඒවා අපි ගන්නම් පස්සේ. බඩු ටික ටිකක් පස්සට ගන්න. අපි ඔය හෙට ගන්නම් ඒ ගැන හිතන්න එපා. පොඩි පිහිය දෙන්න ඔක්කොම අයින් වෙන්න. වැඩි ලොකුයි. නිල් පාට බෑග් එක. මේ සේලයින් එකක්. ඩෙක්ස්ට්‍රෝස් දාන්න ඩෙක්ස්ට්‍රෝස්. ඔනේ ගත්තා. මේ පොඩ්ඩක් ඉල්ලනවා. මේ කට්ටිය කොහොමද? ඈ? සීලයින්. අපේ බස් එක සයිකල්. කඹ පස්සේ කඹ ගැන හිතන්න එපා. කඹ ඔහොම තියෙන්න දෙන්න. අයින් වෙන්න. නාකි මාමේ. අයින් ගියා. යන්න. මාමේ අහන්න නෑ මේ පිස්සු දුවයි. නාකි අයින් ගියාකෝ. තොට කියන දේ අහන්න නැද්ද? එයි පස්සට ඈ. එහෙම ඉන්න බෑ යාර. අර කියන්න බැහැනේ කොහේ කාරට. ඉන්න බෑ. ආයි නෑ ආයි නෑ. ඔයාලට දැන් අර ආපු ඩොක්ටර්ස් එච්චර ගැලපෙන්නේ නෑ. කතා කතා කරන්න එකක් දන්නේ නෑ. කතා කියන්නේ. ඔව් ලහිරු ගන්නකෝ. මොකද අපි? ඇයි? ඔව් නුනු. ඇවිල්ලා නෑනේ. ඈ? හරි. දැන් බැහැ ටෝච් කරන් එතෙන්ට යනකොට මේ කට්ටිය කොහොමද? නෑ. චතුරංග මහත්තයා. චතුරංග මහත්තයා. ඔය පෙට්ටිය දිහා තව සිරින්ජ.